ස්ටාර් කිචන් LK. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ පොල් කේක් එකක්. මේ පොල් කේක් එක අනිත් කේක් වලට වඩා ටිකක් විශේෂ කේක් එකක්. මේ කේක් එක කේක් හදන්න දන්න නොදන්න ඕන කෙනෙකුට ලේසියෙන් වර්ධින්න නැතුව හදාගන්න පුළුවන් කේක් එකක්. ඒ වගේම මේක වෙජිටේරියන්ස්ලට උනත් බය නැතුව කන්න පුළුවන්. මේකේ අනිත් විශේෂත්වය තමයි ගෙදර oven එකක් බීටර් එකක් නැති කෙනෙකුට උනත් මේ කේක් එක ලේසියෙන්ම හදාගන්න පුළුවන්. එහෙනම් අපි ඉක්මනටම මේ පොල් කේක් එක හදාගන්නේ කොහොමද කියලා බලමු. අපි බලමු පොල් කේක් එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. සිහින්ව ගාගත් පොල් ග්‍රෑම් 180ක්. සාමාන්‍ය ප්‍රමාණයේ පොල් බෑවක පොල් තමයි මෙතන අරන් තියෙන්නේ. කිතුල් පැණි මිලිලීටර 60ක්. පාන් පිටි ග්‍රෑම් 60යි. බේකින් පවුඩර් තේ හැඳි භාගයයි. බේකින් සෝඩා තේ හැඳි කාලයි. වැනිලා තේ හැන්දයි, එනසාල් 2යි, කරාඹු නැටි 2යි, කුරුදු පොත්තයි. ඊට අමතරව මෙතන කපාගෙන අරන් තියෙනවා රට ඉඳි, කජු, ප්ලම්ස්, සරස ගන්න කජු මද කිහිපයක්. මේවා කේක් එක හදන්න අවශ්‍යම නැහැ. ඔයාලට තියෙනවා නම් විතරක් ගන්න. පැණි පොල් එක හදාගමු. පෑන් එකට පැණි ටික එකතු කරගන්න. මේ වෙලාවේදී ගින්දර සාමාන්‍ය මට්ටමට තියාගන්න. පැණි ටික විනාඩි 2-3ක් වගේ රත් කරගත්තාම ඇති. වැඩි වෙලාවක් රත් කරගන්න එපා. මේ විදිහට බුබුලු දාගෙන එනකොට පොල් ටික එකතු කරගන්න. ඔයාලට අවශ්‍ය නම් ඩෙසිකේටඩ් කොකනට් ගන්නත් පුළුවන් මේකට. මේ විදිහට පැණි ටිකත් එක්ක හොඳට පොල් ටික මික්ස් වෙන්න ඕනේ. හොඳට මික්ස් කරගන්න. මම අද පැණි ටිකක් අඩුවෙන් තමයි ගත්තේ. මං කේක් එකට රට ඉඳි ප්ලම්ස් එකතු කරන නිසා පැණි රස වැඩි වෙයි කියලා හිතුන නිසා. ඔයාලා රට ඉඳි ප්ලම්ස් එකතු කරගන්න නැත්නම් පැණි ටිකක් වැඩි කරගත්තට කමක් නැහැ. අපි මේ වෙලාවේදී කුරුදු පොත්තකුත් එකතු කරගමු. මම ලොකු කුරුදු පොත්තක් එකතු කරා. එතකොට අපිට පැණි පොල් එක හදලා ඉවර වුණාම ඒක ඉවත් කරගන්න පහසුයිනේ. ඔයාලා මගේ YouTube channel එක තාමත් subscribe කරේ නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. මේ පැණි පොල් එක හොඳ තෙතමනේට තියෙන්න ඕනේ. මොකද අපි මේකට පාන් පිටි එකතු කරගන්නවනේ. තෙතමනය මදි වගේ නම් වතුර හරි තව පැණි ටිකක් හරි එකතු කරගන්න පුළුවන්. මේ පේනව නේද මේ විදිහට තෙතමනේ තියෙන්න ඕනේ. දැන් පොල් ටිකත් මැලවීගෙන එන්නේ. අපි දැන් මේ වෙලාවේදී lip off කරලා මේක හොඳට නිවෙන්න තියාගමු. අපි දැන් නිවාගත්ත පොල් පැණි ටික බෝල් එකට දාගමු. අපි එකතු කරගත්ත කුරුදු පොත්තත් මේ වෙලාවේදී අයින් කරගන්න. දැන් පාන් පිටියකට බේකින් සෝඩා, බේකින් පවුඩර් ටික එකතු කරලා හොඳට මික්ස් කරගන්න. අපි දැන් මේ පිටි ටික හලා ගන්න ගමන් පැණි පොල් එකට එකතු කරගමු. පිටි ටික දෙපාරකට වගේ හලා ගන්න ගමන් එකතු කරගන්න. දැන් පැණි පොල් එකත් එක්ක පාන් පිටි ටික හොඳට මික්ස් කරගන්න.
අපිට මේකට බටර්, බිත්තර, තෙල් මොනවත් ඕන වෙන්නේ නැහැ. අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් අඩු වියදමකින් හදාගන්න පුළුවන් කේක් එකක් මේක. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. අපි දැන් එනසල් කරාබු නැටි ටිකත් එකතු කරගමු. දැන් හොඳට පිටි ටිකත් එක්ක පැණි ටික මික්ස් වෙලා තියෙන්නේ. පේනව නේද? අපි මේ වෙලාවේදී වැනිලා ටිකත් එකතු කරගමු. වැනිලා ටිකත් හොඳට ස්ප්‍රෙඩ් වෙන විදිහට මේ විදිහට මික්ස් කරගන්න. අපි දැන් ලෑස්ති කරගත්ත මේ ඩ්‍රයි ෆෘට්ස් ටිකත් මේකට එකතු කරගමු. රට ඉඳි, ප්ලම්ස්, කාජු මේ ටික ඔක්කොම එකතු කරගන්න. හොඳට හැම තැනටම ස්ප්‍රෙඩ් වෙන විදිහට මේ විදිහට හැන්දෙන් මික්ස් කරගන්න. මම මුලින් කිව්වනේ මේකට බීටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. අපිට හැන්දෙන්ම මේ විදිහට මේ ටික හොඳට මික්ස් කරගන්න පුළුවන්. කේක් එකේ හැම තැනටම ස්ප්‍රෙඩ් වෙන විදිහට මේ ටික මික්ස් කරගන්න. දැන් නම් හොඳට මික්ස් වෙලා තියෙන්නේ. අපි දැන් කේක් බැටර් එක හදාගෙන ඉවරයි. මම අද oven එකේ කේක් එක බේක් කරගන්න ඕනි කියලා හිතපු නිසා Pyrex බෝල් එකක් තමයි බටර් ගාගෙන ලෑස්ති කරගත්තේ. ඔයාලට ඇලුමිනියම් ට්‍රේ එකක් ගන්නත් පුළුවන්. රවුම් හැඩේ හරි හතරස් හැඩේ හරි. ඔයිල් පේපර් එකක් අඩියට දාගන්න. අපි දැන් බෝල් එකට දාගමු. මේ වෙලාවේදී oven එක සෙන්ටිග්‍රේඩ් සංසක 180ට විනාඩි 5ක් ප්‍රීහීට් වෙන්න තියාගන්න. මම කේක් එක ලිපේ හදාගන්න හැටිත් මේ වීඩියෝ එක අතරතුරේදීම කියලා දෙන්නම්. කේක් එක ලිපේ හදනකොටත් සාස්පාන ප්‍රීහීට් කරගන්න ඕනේ. මම ඒක වීඩියෝ එක අතරතුරේදී පෙන්නන්නම්. මේ විදිහට හැම තැනටම බෝල් එක වටේටම යන විදිහට ස්ප්‍රෙඩ් කරගන්න කේක් එක. කේක් එක උඩ මේ විදිහට නීට් කරගෙන පොඩ්ඩක් තද කරගන්න. හැන්දකින් පොඩ්ඩක් මේ විදිහට තද කරගන්න. අපි හදන්නේ පොල් කේක් එකක් හින්දා නැත්තම් ටිකක් කැඩෙන්න බලනවා. හොඳට වටේටත් කේක් එක ෆිල් කරගන්න ඕනේ. මම කජු ටිකක් එකතු කරගෙන කේක් එක ඩෙකරේට් කරගත්තා. ඔයාලටත් ලස්සන විදිහකට කේක් එක ඩෙකරේට් කරගන්න පුළුවන්. අපි කේක් එක බේක් කරගන්න oven එකට දාගමු. ටෙම්පරේචර් එක සෙන්ටිග්‍රේඩ් 180ට විනාඩි 15ත් 25ත් අතර කාලයක් බේක් කරගන්න ඕනේ. oven එකෙන් oven එකට බේක් කරන වෙලාව පොඩ්ඩක් වෙනස් වෙනවා. ඔයාලා මේ කේක් එක ලිපේ හදනවා නම් ගෙදර තියෙන මේ විදිහ ඕනම ඇලුමිනියම් ට්‍රේ එකකට ඔයිල් පේපර් එකක් දාලා කේක් ට්‍රේ එක ලෑස්ති කරගන්න. ඊට පස්සේ මේ විදිහ පතුල ඝනකම තියෙන සාස්පානකට මේ වගේ රැක් එකක් දාලා මුලින්ම විනාඩි 10ක් අඩු ගින්දරේ ප්‍රීහීට් කරගන්න. ඊට පස්සේ මේ ඇතුලේ තියෙන වාතය පොඩ්ඩක් රත් වුණාට පස්සේ අපි ලෑස්ති කරගත්ත කේක් එක මේ රැක් එක උඩින් තියලා පියන වහලා විනාඩි 30ක් අඩු ගින්දරේ කේක් එක තියාගන්න ඕන. විනාඩි 30කට පස්සේ ටූත්පික් එකක් ගහලා බලන්න කේක් එක බේක් වෙලාද කියලා. සාස්පානේ පතුලේ ඝනකමේ හැටියට කාලය පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. කේක් එක විනාඩි 20ක් බේක් වෙලා ඉවරයි. අපි දැන් එළියට අරන් බලමු. අපි ටූත්පික් එකක් ගහලා බලමු. ටූත්පික් එක ක්ලියර්වට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ කේක් එක හොඳට බේක් වෙලා තියෙන්නේ. ඔයාලට මේ කේක් එක oven එකක හැදුවත් ලිපේ හැදුවත් මේ විදිහ ලස්සන පාටට රසට සොෆ්ට් එකට කේක් එක හදාගන්න පුළුවන්. ඔයාලත් පොල් කේක් එක මේ විදිහට හදලා රස බලලා මට කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් යාළුවොත් එක්කත් share කරන්න.
මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.